සුබ දවසක් වෙන්න කියලා ඔබ සෑම සියලු දෙනාටම ප්‍රාර්ථනා කරන ගමන් අපේ VP Electronic YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ VP Electronic and Logistic කියන අපේ ෂොප් එකෙන් ඔබට මිලදී ගත හැකි රීචාර්ජබල් බල්බ් වර්ග දෙකක් ගැන විස්තර කිරීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඔබට මේ බල්බ් වර්ග අපිට මිලදී ගැනීමට ඔබට මිලදී ගැනීමට අවශ්‍ය නම් අපිට විමසීමක් කරන්න. මේ සමග දැන් අපි ඉදිරියට අපි ෂොප් එකේ ඔබට මිලදී ගත හැකි ඉලෙක්ට්‍රොනික උපාංග සම්බන්ධ වැඩි විස්තර ගෙනීමට කටයුතු කිරීමට සූදානම් ඉන්නවා. අපි මේක ටිකක් පහසු වෙන්න සඳහා අපි මේ හැම භාණ්ඩයකටම කෝඩ් එකක් ඩිස්ප්ලේ කරන්න බලාපොරොත්තු වෙනවා. මේ විස්තර කිරීම අතරතුර මේ අපි ඉදිරිපත් කරන අයිටම් එක සම්බන්ධ කෝඩ් එක ඔබ ඩිස්ප්ලේ කරනවා. ඒ කෝඩ් එක හරහා අපිට WhatsApp මගින් විමසීමක් කරනවා නම් අපිට ඒ සම්බන්ධ විස්තර ඔබට ලබා දීමට හැකියාවක් තියෙනවා. හොඳයි, අපි අද යන්නේ මම අර ඉස්සෙල්ලා කතා කරා වගේ රීචාර්ජබල් බල්බ් වර්ග දෙකක් ගැන ඔබට ඉදිරිපත් කරන්න. මම පළවෙනි එක විදිහට තෝරගන්නවා මෙන්න මේ Gold Star brand එකේ එන බැටරි දෙකක් තියෙන මේ what 15ක් රීචාර්ජබල් බල්බ් එක. ඊට පස්සේ දෙවෙනුවට මම ගන්නවා මෙන්න මේ ෆිලිප් බ්‍රෑන්ඩ් එකේ බැටරි තුනක් තියෙන what 30ක් තියෙන රීචාර්ජබල් බල්බ් එක. එමර්ජන්සි ලයිට් කියලාත් මේවා හඳුන්වනවා. අපි බලමු වෙන් වෙන්ම මේ එකට එකක් වෙනස්කම් මොනවද ඒ සම්බන්ධවත් අපි විස්තර බලමු. මම පළවෙනිටම ගන්නම්කෝ මෙන්න මේ Gold Star brand එකේ තියෙන රීචාර්ජබල් බල්බ් එක. මේ බල්බ් එක ඊට පස්සේ අපි ඉස්සෙල්ලා මේ බල්බ් එක ගැන පොඩ්ඩක් කතා කරමු. මේ බල්බ් එකේ බැටරි දෙකක් අන්තර්ගත වෙනවා. මිලි ඇම්පියර් 1200 බැටරි දෙකක්. මෙන්න මේ වගේ 18650 බැටරි තමයි මේකට යූස් කරන්නේ. ඊට අමතරව මේකේ what 15ක What අගයක් තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඊට අමතරව අපි ගාව මේ බල්බ් එකේ බැටරි සහ ඊට අමතරව මේකට අදාළ චිප් එක අපෙන් මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. ඔබට වැඩි විස්තර මේ සම්බන්ධ මිල ගණන් සහ වැඩි විස්තර දැන ගැනීමට අපිට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. හොඳයි. මේක අපි මේක බලමු අපි කොහොමද දීප්තිය කියලා. මෙන්න මේ වගේ දීප්තියකින් තමයි මේක දැල්වෙන්නේ. හොඳයි. අපි එහෙනම් දෙවනි බල්බ් එක සම්බන්ධව බලමු. මේක පැත්තකින් තියාගමු. හරි. අපි එහෙනම් දෙවෙනියට ගන්නේ මෙන්න මේ ෆිලිප් බ්‍රෑන්ඩ් එකේ එන what 30ක් සඳහන් වෙලා තියෙන මෙන්න මේ බල්බ් එක. මේකේ ඇත්තටම අර ඉස්සෙල්ලා බල්බ් එකට සාපේක්ෂව මේකේ මිලි ඇම්පියර් 1200 බැටරි දෙකක්, සෝරි බැටරි තුනක්ම තියෙනවා. මේකේ මේ මෙහෙම තමයි මේ බල්බ් එක දිස්සෙන්නේ. මෙතන ෆිලිප් කියලා සඳහන් කරලා තියෙනවා what 30යි. එතකොට මේක සාමාන්‍යයෙන් අපි කරන්ට් එක නැති වෙලාවට සාමාන්‍යයෙන් පැය දෙකක් දෙකහමාරක් වගේ දැල් වෙනවා. ඒ වගේම මේකේ තියෙන ස්ටෙප් තුනකට ඔබට ස්විච් එක හරහා මේක ස්ටෙප් තුනකට කඩන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ මේක හයි එක, මේක මීඩියම් එක, මේක ලෝ එක. මෙන්න මේ විදිහට මේකේ අපිට ස්විච් එකෙන්ම මේකේ තියෙන දීප්තිය අඩු වැඩි කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. මේ බල්බ් එකේ විශේෂත්වය ඒක. ඒ ඔප්ෂන් එක මේ බල්බ් එකේ නෑ. මේකට පාවිච්චි කරන්නෙම මේ ෆිලිප් බල්බ් එකට පාවිච්චි කරන්නෙම අර ඉස්සෙල්ලා බල්බ් එකේ පාවිච්චි කරා වගේ 18650 බැටරිම තමයි. අපිට මේ බැටරි මේ බල්බ් එකට අවශ්‍ය බැටරිත් ඔබට මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ බල්බ් එකේ මෙන්න මේ. ගෝල්ඩ් ස්ටාර් එකේ බල්බ් එකේ අපිට මේකේ චිප් එක සහ බැටරි ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. මෙන්න මේකේ බැටරි පමණයි අපිට දැන් තියෙන්නේ. ඒත් මේක රිපෙයාර් එකක් කර ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට මේ බල්බ් එකේ චිප් එක උනත් යොදාගෙන මේක රිපෙයාර් කිරීමට හැකියාවක් තියෙනවා. හොඳයි. මං හිතනවා අදත් ඔබ මේ අපි ඉදිරිපත් කරපු බල්බ් ටයිප් දෙකෙන් අවබෝධයක් ගන්න ඇති කියලා. වැඩි විස්තර තියෙනවා නම් අපිට WhatsApp හරහා අපි විමසීමක් කරන්න අපි ඔබට සුවසේ සේවයක් සැපයීමට සූදානම්. එහෙනම් සුබ දවසක් ගිහින් ඉන්න.